ආයුබෝවන්, සුබ දවසක්. වයර් Wi-Fi විසින් කිසිම සම්බන්ධතාවයක් නැතුව වැඩ කරන ලංකාවේ එකම වයර්ලස් CCTV camera පද්ධතිය අපි ඔබට හඳුන්වා දීමටයි සූදානම් වන්නේ. ඒ වගේම මෙම පද්ධතියට කිසිසේත්ම රවුටර් එක අවශ්‍යතාවයක් නෑ. කැමරාව සහ රෙකෝඩර් එක අතර සම්බන්ධතාවය ස්වයංක්‍රීයව සිදු වෙනවා. මෙම පද්ධතිය තුළ කැමරා 4 සහ කැමරා 8 වශයෙන් පැකේජ් දෙකක් එනවා. අද අපි කැමරා 4 පැකේජය පිළිබඳව කතා කරමු. එහෙනම් අපි කැමරා 4 පැකේජය තුළ මොනවද තියෙන්නේ කියලා බලමු. මෙම පැකේජ් එක තුළ 4 channel NVR එක, එහෙම නැත්නම් රෙකෝඩර් එක මේ සඳහා අඩංගු වෙනවා. මේකේ කැමරා 4ක් සවි කරන්නට පුළුවන්. ඒ වගේම මෙම පැකේජය තුළ වයර්ලස් කැමරා 4ක් අන්තර්ගත වෙනවා. මෙම කැමරාව නයිට් විෂන් එක ෆුල් කලර්, ඒ වගේම කතා කිරීමේ පහසුකම්, ඒ වගේම ඇසීමේ පහසුකම් මෙම කැමරාව සතුව තිබෙනවා. ඒ වගේම මේ පැකේජ් එක තුළ කැමරා සවි කිරීම සඳහා කැමරාවට එක ගානේ පවර් සප්ලයි යුනිට් 4ක් අඩංගු වෙනවා. 500 GB hard disk එකක් මෙම කැමරා පද්ධතිය තුළ අඩංගු වෙනවා. මෙම හાર્ඩ් ඩිස්ක් එක හරහා වීඩියෝ දර්ශන දවස් 12ක් ආපසු බැලීමට ගබඩා කර ගැනීමක් සිදු වෙනවා. ඒ වගේම මෙම කැමරා පද්ධතිය තුළ HDMI cable එකක් අන්තර්ගත වෙනවා. මෙම HDMI cable එක හරහා රෙකෝඩර් එකත් මොනිටර් එකත් අතර සම්බන්ධ කරමින් ලයිව් වීඩියෝ දර්ශන නැරඹීමට පුළුවන්කමක් තියෙනවා. මෙම පැකේජ් එකේ එන RJ45 network cable එක රවුටර් එකට කනෙක්ට් කරගෙන ලෝකේ ඕනම තැනක සිට සජීවී දර්ශන නැරඹීමේ පහසුකම්ද ඇත. එහෙනම් අපි බලමු Sysrink wireless CCTV camera පද්ධතියම ඔබ තෝරාගත යුත්තේ ඇයි කියලා. ජපාන් තාක්ෂණයෙන් එන හොංකොං වල නිෂ්පාදිත ලංකාවේ එකම වයර්ලස් CCTV camera පද්ධතිය වීම. කැමරාව සහ රෙකෝඩර් අතර සම්බන්ධතාවයට වයර් Wi-Fi SIM කිසිම සම්බන්ධතාවයක් නැතුව වැඩ කරන ලංකාවේ එකම CCTV පද්ධතිය වීම. රෙකෝඩර් එකේ සිට මීටර් 150 එහෙම නැත්නම් අඩි 500ක් දක්වා දුරින් කැමරාව සවි කිරීමේ හැකියාව තිබීම. ඒ අතරතුර බිත්ති තාප්ප බාධක මෙම සම්බන්ධතාවයට බාධකයක් නොවීම. ෆුල් කලර් නයිට් විෂන් වගේම two-way audio පහසුකම් තිබීම. ලංකාවේ ඕනම ස්ථානයකට අපගේ කාර්මික ශිල්පීන්ගේ සහයෝගය ලබාගත හැකි වීම. වසර 20කට වැඩි විශ්වාසනීය සේවය සමග ඔබගේ අතේ ඇති මුදලට කැමරා පැකේජය තෝරාගෙන 071 400 7000 අංකයට අදම කතා කරන්න.